හරි යාළුවනේ අපි මේ වීඩියෝ එකෙන් යාළුවනේ අපි ෂෙල් ගැන අපි වැඩිපුර විස්තර ටිකක් කතා කරමු. ෂෙල් එකක් කියන්නේ සාමාන්‍ය ඔයගොල්ලෝ මතක තියාගන්න ටර්මිනල් එකක් කියලා. හරිද? එහෙනම් යාළුවනේ අපි වැඩි කතා නැතුව වීඩියෝ එක ගිහලා බලමු මොනවද මේ ෂෙල් කියන්නේ කියලා. Hacker team. Warning. This is not to cause any danger. It is an attempt for your progress as a black hacker team to build the country's economy and create intellectuals. Take advantage of the enthusiasm. If you offend someone with this, we will not accept those mistakes. A group of white hackers for the development of the country. Let's learn with a pure and honest heart. රියල්ම හැකර් කෙනෙක් ලෙස හැකින් ඉගෙන ගන්න ශ්‍රී ලංකන් බ්ලැක් හැට් ටීම් YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම අපේ channel එකේ notification all කරලා තියන්න. එතකොට ඔයගලන්ට දාන videos බලා ගන්න පුළුවන්. ඒ වගේම අපේ videos වල playlist එකේ ඔයගලන්ට විවිධාකාර වූ termux command ಜಾති hacker වරුන් ගැන ගොඩක් playlist ඔයගලන්ට බලා ගන්න පුළුවන්. වගේ මේ ඉදිරියටත් මේ playlist වැඩි දියුණු වෙනවා. එහෙනම් ඉතින් අනිවාර්යෙන් අපේ channel එක subscribe කරන්න. දිගටම අපේ channel එකේ රැගි දැදීසින් කියලා මතක් කරනවා. අනේ Play Store එකේ තියෙන මේ ගොඩක් ಜಾති ෂෙල් කිව්වට මම ඔප්පු කරලා පෙන්නන්න ඕන ඔක නැත්නම් ඔක නිකන් ෂෙල් එකක් වඩ තේරෙන්නේ නැහැ. හරිද? හරි අපි Play Store එකට අපි Play Store එකට ගියා බලමු මොනවද මේ ෂෙල් කියන්නේ කියලා. එතකොට ඔයගලන්ට තේරෙයි දැන් terminal emulator එක search එකක් දැම්මම පස්සේ මෙතන තියෙනවා TermOne plus එක තියෙනවා. ආයි terminal emulator එක කියලා තියෙනවා. termux එක කොහොමද අපි use කරන ෂෙල් එක? ෂෙල් terminal emulators තියෙනවා. ඊට පස්සේ අපි ඊට පල්ලෙහා ගියාම තව මේ ගොඩක් ෂෙල් ಜಾති තියෙනවා. ඊට පස්සේ අපි තාඩියක් බලන මෙන්න මේක ෂෙල් එක. මෙන්න මේකත් ෂෙල් එකක්. පේනවනේ මේ මේකත් ෂෙල් එකක් තනිකර. දැක්කනේ මේ කෝඩින් රන් වෙනවා දැක්කනේ. මේකත් ෂෙල් එකක්. හරිද? මම මෙතන ෂෙල් එකක් මම යූස් කරනවා මොකක් කරේ. ඔයගලන්ට යූස් කරලා වෙන්නවා මම මේ terminal on plus පල්ලෙහාට තියෙන ෂෙල් එක. මෙතන මෙන්න මේ ෂෙල් එක. මෙන්න මේ කමාන්ඩ්ස් ಜಾති මේ තියෙන්නේ. හරිද? අපිට යූස් කරන්න පුළුවන්. දැන් මේකට කියනවා cd sd card කියන කමාන්ඩ් එක මේකට යූස් කරන්න පුළුවන් කියලා. අපි බලමු මේ ෂෙල් එක අරගෙන අපිට කොච්චර අපේ මේ කමාන්ඩ්ස් ಜಾති රන් වෙනවද කියලා. හරි. ඔන්න මම මේ ෂෙල් එක ඉන්ස්ටෝල් වෙන්න දැම්මා. හරි යාළුවෝ ඔන්න අපේ ෂෙල් එක ඔන්න ඉන්ස්ටෝල් වුණා. හරිද? බලමු මේ ෂෙල් එකේ මොන වගේ වැඩ කරයිද කියලා සමන් ගත්තා. බලමු කොච්චර කමාන්ඩ්ස් රන් වෙයිද කියලා. අර පැට්‍රිකල් බේසික් විදිහට අපි කරන්න යන්නේ. හරි ඔන්න මම මේක ඕපන් කරගත්තා. හරි අපි ඕපන් කරගත්තාන් පස්සේ ෂෙල් එකක් මතක තියාගන්න ෂෙල් එකක් තියෙන විදිය දැක්කනේ. තනිකර termux එක වගේ තමයි. තනිකර ෂෙල් එකක් වගේ නේ. තනිකර ෂෙල් කියන්නේ ඉතින් මේක තමයි. හරිද? දැන් මම මෙතන මම හිතුවා මෙතන තියෙන අලුත් Windows. හරිද? මම මේක දැන් ගත්තේ මම කලින් යූස් කරලා නැහැ. හරිද? යූස් කරලා නැති ඉඳ මේක දැන් ගත්තේ මම. ඉන්න මොකක්ද තියෙන එක දන්නේ. හරිද? හරි. ඉතින් සාමාන්‍ය ls command එක යූස් කරලා බලමු. ls එක දෙන්නේ. හරිද? ls command එක හොඳයි පෙන්නන්නේ. හරි. අපි බලමු cd space එකයි dot දෙක තියලා. ඒ command එක වැඩ කරනවා. අපි තව පාරක් බලමු.
හරි ඒක එච්චරයි. අපි උතන ගහලා බලමු cd එලා ඉරක් දාලා sd card sd card ෆෝන් එකේ sd card එකට කනෙක්ට් වෙනවද කියලා බලමු. හරි ඔන්න අපේ sd card එක වැටුණා කියලා නම් පෙන්නුවා මෙතන. ඔයගොල්ලෝ දැක්කනේ sd card එක වැටුණා කියලා නම් පෙන්නුවා. හරි අපි ls command එක use කරලා බලමු. හරි ls command එක use කරාම ඔයගොල්ලන්ට පේන ඇති සාමාන්‍ය විදියට termux එකට සමාන විදියට shell එක මේ termux සමානව මේක වැඩ කරනවා කියලා. මේක shell එකක්. හරිද? මේ code run වෙනවනේ. මේ code run වෙනවා කියන්නේ මතක තියාගන්න යාළුවනේ code run වෙන්නේ shell වල. හරි? බලමු සාමාන්‍ය අපි termux එකේ use කරන commands මේ වැඩද? ගොඩක් commands වැඩ කරනවා නේ. හරි. අපි සාමාන්‍යයෙන් මේකේ package එකක් install කරමු. මම හිතන්නේ මේකට package install වෙන්නේ නැහැ. අපි පොඩි try එකක් දීලා බලමු. mode වැඩක් වගේ තමයි. පොඩි try එකක් දීලා බලමු. pkg-instal install cmatrix එක අරන් බලමු. හරි. එහෙම දෙන්නේ නැහැලු. හරිද? system bin sh. හරි. මේකේ මේකේ දෙන්නේ නැහැලු. හරිද? මේකේ සාමාන්‍යයෙන් ගත්තොත් සාමාන්‍ය පොඩි වැඩකට තමයි තියෙන්නේ. කියන්නේ තමන්ගේ ෆෝන් එක use කරන විදිය අනුව සාමාන්‍ය පුංචි වැඩ තමයි මේකේ තියෙන්නේ. හරිද? අපි බලමු මේකේ ගහලා cd storage එක ගහලා storage එකට තොන්න ගියා. අපි ls command එක ගහලා බලමු. මේකෙත් සාමාන්‍යයෙන් emulator set. ඔව්. මේකේ සාමාන්‍යයෙන් මේකේ පුළුවන් අපේ SD card එක තියෙන දේවල් ටික විතරයිලු මේකේ බලා ගන්න පුළුවන්. හරි. MySpace එක අපි ඉලිට බලමු සාමාන්‍යයෙන් cal කියලා ගහලා මොනවද දෙන්නේ කියලා. calendar එකත් ඔන්න පෙන්නුවා. දැක්කනේ shell. මේවා තමයි shell කියන්නේ. බලමු date ගාලා. date. date එකත් ඔන්න පෙන්නුවා. හරිද? හරි. අපි දැන් use කරලා බලමු මේකේ p ගාලා top කියලා ගහමු. version එකකුත් ඔන්න පෙන්නනවා. දැක්කනේ? version එකකුත් ඔන්න පෙන්නුවා. බලමු cd මේකෙන් එළියට එන්න අපි ctrl එකයි cn එක ගමු. හරි. එළියට ආවා දැක්කනේ? හරි. අපි මේ කියන්නේ අපි මේකට ගොඩක් commands දාසි use වෙනවා කියලා කියන්නේ. ඕගොල්ලෝ මම හැම command එකම run කරන්නේ නැහැ. ඕගොල්ලෝ commands වලම use කරලා බලන්න. මේකේ සාමාන්‍ය ගොඩක් දුර කොච්චර commands use වෙනවද කියලා. හරිද? මේක තමයි මේ වගේ ඒවා තමයි shell කියන්නේ. හරිද? ඔයගොල්ලෝ ගොඩක් play store එකේ ගත්තම ගොඩක් තියෙන shell જાති. හරිද? ඔයගොල්ලෝ පොඩ්ඩක් use කරලා බලන්න මේවා. හරිද? නිකන් තියන්න එපා. නිකන් ඉන්න එපා. අනිවාර්යයෙන් මේවා use කරලා බලන්න ඔයගොල්ලන්ට හොඳ කියන්නේ termux වලට සමාන shell හම්බෙන්නේ නැහැ. ඒවට ඔයගොල්ලෝ සාමාන්‍ය ඔයගොල්ලන්ට වෙන එක්කෙනෙක්ගේ ෆෝන් එකට විනාඩි 5න් ඉන්ස්ටෝල් කරලා එයාගේ ෆෝන් එකේ ඩීටේල්ස් ටික බලා ගන්න පුළුවන්. ඒක තමයි ගොඩක් වටින්නේ. හරිද? ඒක අනිවාර්යෙන් එහෙම තියාගන්න. හරිද? දැන් මේ ගොඩක් මේ shell જાති තියෙන්නේ. බලමු අපි තව shell මේ ඔක්කොම shell දැක්කනේ යාළුවෝ. මේවා try කරලා බලන්න. හරිද? මේවා නිකන් තියන්න එපා. මේ play store එකේ පොඩ්ඩක් ඕල search කරලා බලන්න terminal emulator කියලා. search කරලා බලන්න මේ ඔක්කොම shell දැක්කනේ shell එක මං ඒක තමයි කියන්නේ shell කියලා. හරිද? ඔයගොල්ලන්ට මතකයි free fire එක. සාමාන්‍යයෙන් free fire game එක අපි ඉස්සර ගහද්දී මට මතකයි free fire එකේ මේ අපි name දෙන තැනට අපි name එක දීලා අපි විස්තර වගේක් දෙනවනේ about එක වගේ. ඒ about එක දැන් අපි color ඒ about එකේ අපි දාන වචන set එක colors මාරු කරා. ඒකෙත් යම් තාක් දුරට ගත්තොත් ඒක shell එකක්. හරිද? මොකද code එක ගන්න run කරේ එතන. code එක අපි පිටින් run කරනවා ගන්න ඒක shell එකක් බවට පරිවර්තන වෙනවා. හරිද? දැන් මේ termux කියන්නේ shell එකක් දැක්කනේ. තනිකර අරගම තමයි දැන් අපි termux එක use කර calendar කියලා මේකම තමයි අරගෙත් පෙන්වන්නේ. හරිද? දැන් මම මෙතන use කරන calendar එක use කරන් පස්සේ දැන් අපි මේ shell එක ගත්තොත් මේකෙත් use වෙන්නේ මොනවද මේ calendar CL කියලා ගහලා enter කරලා calendar. මේක termux එකට සමානම ආපු shell එකක්. අර ඒ කියන්නේ ඔයගලන්ට සාමාන්‍යයෙන් ඉදිරියට දවස් දේවල් බලා ගන්න. ඒ කියන්නේ ඔයගා යාළුවෙක් ඉන්නවනම් යාළුවට ගමන් බිමන් යන්න ඕන ටයිම් එක දවසේ ඔක්කොම බලා ගන්නවට මේ සාමාන්‍ය පොඩි shell එක දාලා දෙන්න පුළුවන් වැඩ වගේ. හරිද? හරි. එහෙනම් මේ අපිට ගොඩක් වෙලා ගියා කතා කරාට. හරිද? හරි. අපි එහෙනම් මේ ඉක්මනට Google shell එකක් තියෙනවා මයික් ගැන දැන් කියලා දෙන්න. යාළුවනේ මම දැන් ඔයගලන්ට Google shell එක හඳුන්වලා දෙන්න යන්නේ. මම අනිවාර්යෙන් මේක විස්තර description දාලා තියන්න. හරිද?
මේ link එක දාලා දෙන description ඒ වගේම ඔයගලන්ට අර shell එක තෝරන වෙයි කියලා මම හිතනවා මම shell එකත් අනිවාර්යෙන් දාලා දෙන්නම් description එකේ හරිද link එක හරි අපි මේක open කරනවා open කරලා අපි යනවා කෙලින්ම Google එකට මේක Google shell එකක් හරිද මේක ඔයගලන්ට ගොඩක් use කරන්න පුළුවන් හොඳයි මේකෙන් කාල්නක්ෂයමත් ගන්න පුළුවන් මං ඉස්සරහට පුළුවන් වුණොත් අනිවාර්යෙන් මේකෙන් කාල්නක්ස් ගන්න විදිය කියලා දෙන්න හරිද දැක්කනේ මේ shell එක open වුනේ දැක්කනේ මේක තමයි Google shell එක මේක හරිද මේ සාමාන්‍ය shell කියන්නේ දැන් තේරෙනවනේ shell කියන්නේ මොකද කියලා termux එකත් මේ වගේ තනිකරම කිව්වොත් මේ ඔයගලන්ට මම තව එකක් කියලා දෙන්න කැමතියි මෙතනදී සාමාන්‍යයෙන් ගත්තොත් Linux එක මේ Linux වල කොටසක් නෙමෙයි sorry කාල්නක්ස් වල කොටසක් නෙමෙයි termux කියන්නේ. ඉතින් මේ termux එක sorry ඊට පස්සේ කාල්නක්ස් එක මේ Linux වල කොටසක් වෙනවා. එතකොට Linux එක Unix system එකේ කොටසක් වෙනවා. හරිද? ඔයගොල්ලෝ Unix system එක ගැන ඔයගොල්ලෝ Google එක හොයලා බලන්න පුළුවන් Unix එක ගැන මොකක්ද Unix කියන්නේ කියලා. හරිද? අපි බලමු සාමාන්‍යයෙන් මේකෙත් අපි අර termux එකට සමාන commands වැඩ කරනවද කියලා. බලමු මම මේකට ගහලා බලනවා cal කියලා ගහලා බලනවා. cal enter උනේ යාළුවනේ එහෙම කමාන්ඩ් එකක් නැහැලු සාමාන්‍ය යාළුවෝ මේ shell එකට වෙනම කමාන්ඩ් එකක් තියෙනවා enter කියලා කිව්වොත් මේ දෙන්නේ නැහැ දැක්ක command not found ඒ කියන්නේ යාළුවනේ මේ shell කියන්නේ shell වලට ආවේනික වූ commands දෙකක් තියෙනවා හරිද ඒකත් හොඳට මතක තියාගන්න යාළුවනේ හරිද මම මේ shell එකෙන් කියලා දෙන්නම් කොහොමද කාල්නක්ස් use කරන්න කියලා හරිද මේ කාල්නක්ස් use කරන විදිහ කොහොමද කියලා මම කියලා දෙන්න මේ ඉස්සරහට. එහෙන් දෙක ප්‍රශ්නයක් කරගන්න මේ shell එකේ ගොඩක් වැඩ ගන්න පුළුවන්. මම මේ shell එක ගැන අනිවාර්යෙන් වීඩියෝ එකක් අරන් එන්න යාළුවනේ හරිද? එනයිද යාළුවෝ අපේ වීඩියෝ හොඳයි නම් subscribe කරන්න යාළුවන්ට බය share කරන්න මතක ඇතුව bell icon එක click කරලා තියාගන්න. ඔයගලන්ට වටිනවා කියලා හිතනවා විතරක් subscribe කරන්න මම නම් කියන්නේ. ඒ වගේම like එකක් ඔයගලන්ට වීඩියෝ එක හොඳයි නම් විතරක් දාන්න හරිද? ඒ වගේම ඔයගලන්ට ගැටලුව එහෙම ප්‍රශ්න තියෙනවා නම් යාළුවනේ comment එකක් දාලා තියන්න හරිද? එතකොට අපි අනිවාර්යෙන් අපි ඉක්මනට අපි ඒක රිප්ලයි දෙන්න බලාපොරොත්තු වෙනවා හරිද එහෙනම් යාළුවනේ අපි ගිහිල්ලා එන්නම් සමහරක් කට්ටිය කියන යාළුවනේ මේ වගේ ඇයි මම මූණ පෙන්වන්නේ නැති කියලා මම මූණ පෙන්වන්නේ නැත්තේ යාළුවනේ සාමාන්‍යයෙන් ගත්තොත් මම හැකර් කෙනෙක් නෙවෙයි මම තාම ඉගෙන ගන්න ළමෙක් හරිද තාම ඇත්තම කිව්ව හැකර් කෙනෙක් වෙන ඉගෙන ගන්න ළමෙක් හරිද ඒ හින්දා යාළුවනේ ඔයගොල්ලෝ සමහරක් කරේ තාම ප්‍රශ්නයක් ඇති ඇයි මේ channel එකේ black එක white SL black එක කියලා විතරක් තියෙන එක. SL black එක කියලා විතරක් තියෙන යාළුවනේ. දැන් මෙතන white එක කරන SL black එක කියලා. ඒතකොට අපි WhatsApp වල ඉන්නේ වෙනම නමකින්. ඒතකොට අපිට අපි WhatsApp වල use කරන නම් වෙනයි. ඒව තනියර coding system එකක් තියෙන. ඒ කියන්නේ අපේ team එකකටම ආවම coding name එකක් තියෙනවා. හරිද? ඒකයි. හරි යාළුවනේ. එහෙනම් ඉතින් යාළුවනේ අපි ගිහිල්ලා එන්නම්. අනිවාර්යෙන් යාළුවනේ අපි ඊළඟ වීඩියෝ එකකින් අපි කතා කරමු බලන්න මේ shell එක ගැන අපි මේ සාමාන්‍යයෙන් කොටසක් මේ shell එක ගැන කතා කරමු මේ shell එක ගැන ඔයගලන්ට ආසෙත් නේ දකින්න මේකෙන් කාල්නක්ෂයමත් ඉන්ස්ටෝල් කරන්න පුළුවන් කියලා මට ආරංචි තියෙනවා මේක ඉක්මනට අපි මේක ගැන අපි ගේන්න හරිද එහෙනම් යාළුවනේ අපි ගිහින් එන්න එහෙනම් ඔයගලන්ට සුබ දවසක්